හෙට දැන් කතානායකතුමා හෙට අපිට නිවාඩු දෙන්න ඕන හරිනම් පාර්ලිමේන්තුව. මොකද හෙට උදේ 8 ඉඳන් 8:05 වෙනකන් සංගණනය තියෙනවා. රිලා වඳුරු සංගණනයට අපිත් යන්න ඕන. නැත්තම් අපි මේ 225ත් එකතු කරලා දායි ඒ ගානට එකතු කරන්න කියයි. හරිනම් අපි මේ රටේ මෙච්චර වියදම් කරලා සංගණනයක් කරලා අපේ වතු වල අපේ ගෙවත්තේ අපේ ඉඩම් වල අපි එතකොට අපේ ඒවා කවුද ගණන් කරන්නේ? අපේ 225 ඒවා කවුද ගණන් කරන්නේ? ඒක නිසා හරිනම් නිවාඩු දෙන්න ඕන. නිවාඩු දෙන්න ඕන හරිනම් අපිටත් හෙට පාර්ලිමේන්තුව නිවාඩු දෙන්න ඕන. කමක් නෑ. ගණන් කරලා හරි. දැන් ඔබතුමා මට මතකයි ඔබතුමා මේ අමාත්‍යාංශේ බාර ගන්නකොට මාධ්‍ය යෝජනාවක් ගෙනාවා. මාධ්‍යයේදී කිව්වා ඔබතුමා ඒ යෝජනාව යට ගියා, උඩ ආවේ නෑ. අපිත් බලාගෙන හිටියා ඔබතුමාගේ යෝජනාව ක්‍රියාත්මක වෙයි කියලා. ඔබතුමා කිව්වා ලොකු ඉඩමක් අරන් ගෑනු රිලව් වෙනම පිරිමි රිලව් වෙනම දාලා මොකද්ද මගුලක් කරනවා කියලා. හැබැයි ඒක තාම ඔබතුමාට ගෑනු රිලවුයි පිරිමි රිලවුයි ගෑනු වඳුරොයි පිරිමි වඳුරොයි දාලා මොකක්වත් තාම පටන් ගත්තේ නෑ. ඒක ගැන අපි බලාපොරොත්තු වෙන් හිටියා ඔබතුමාගේ ගෑනු රිලව් පිරිමි රිලව් නැත්තම් ගෑනු වඳුරෝ රිලව් ගෙනල්ලා මොකක් හරි වැඩ පිළිවෙලක් හදයි කියලා. ඒකත් අපි බලාපොරොත්තු වෙන් ඉන්නවා. මොකද ඒ වැඩේ කරයි කියලා. මොකද දැන් රිලව් වඳුරෝ මරන්නත් බෑ දැන්. මොකද ඔබතුමාලා දළදා පෙන්නන්න හදද්දි ඕවා මරන්න කියලා උපදෙස් දෙන්න බෑනේ. මොකද ජනාධිපති අනුර කුමාර දිසානායක මහත්තයා කියලා තිබ්බනේ. ඈ මොකද ඒ කියලා තිබ්බනේ ඒ කාලේ පන්සල තමයි බොරුකාරයාගේ අවසාන තැන පන්සල කියලා. තක්කඩියාගේ අවසාන තැන පන්සල කිව්වා. ඒ කාලේ කියපු වචනයක් තමයි තක්කඩියාගේ අවසාන තැන පන්සල කියලා තමයි ජනාධිපතිතුමා ඒ කාලේ කිව්වේ. ඒ නිසා ඉතින් අපි කියන්න යන්නේ නෑ. දැන් දළදා වහන්සේ දළදා මාලිගාව කාගේ තැනද කියන එක අපි කියන්න යන්නේ නෑ..